ජනතා මුදල් නඩත්තු කරන්න ඕනද? තවදුරටත් විශ්‍රාමයට උපදිනා ජනතා මුදල් නඩත්තු කරගෙන නවත්තන්න ඕනේ නැද්ද? දැන් ආණ්ඩුවේ දීගෙන ගන්න ඕනේ නැද්ද? දැන් ඒ දීගෙන ගන්න ඕනේ. හැබැයි ගණීද රනිල් වික්‍රමසිංහේ තීරණ ගණීද මේ ආණ්ඩුවේ තීරණ නෑ. ඒ තීරණ ගන්න නම් හදන්න ඕනේ ආණ්ඩුවක්. ඒ ආණ්ඩුව හදන්නේ කවුද? ඒ ආණ්ඩුව හදන්න කවුරුත් නෙවෙයි, ජාතික ජනබලවේගේ ආණ්ඩුවක් අතුලත් විතරයි. ඒ ආයත දඬුවම් ගැන තීරණ ගන්නේ. එනිසා ඒගොල්ලෝ තවත් ඒගොල්ලෝ ජනතා අන්දරේ නඩත්තු වෙවි ඉන්නවා. මේ රට මේ අපරාධයට, මේ රටේ කරලා තියෙන අපරාධ වලට වගකිය යුතු පුද්ගලයෝ ජනතාවගේ නඩත්තු වෙන තවත් ඉන්නවා. එනිසා අපි අද නුගේ කොට මංසන්ගේ තාවලේ රනිල් වලට රාජපක්ෂලාට කියන්න, තවත් වෙට්ටු දාන්න ලෑස්ති වෙන්න එපා. මේ රටේ මිනිස්සු ඉවසිල්ලේ අග්‍රස්සේ ඉන්නේ. රනිල් වික්‍රමසිංහ බලය දෙනකොට පෙට්‍රල් ලීටරය කීයද? අද 308යි. රුපියල් 380ක් විච්ච කිරිමිලි පැකට් එක රුපියල් 1100යි. හැබැයි රුපියල් 55ක් විච්ච පඩිය තමයි. ලයිට් බිල 140කින් වැඩි වෙලා රුපියල් 40ක් විච්ච සබන් කැටේ 140යි. පඩිය රුපියල් 45යි 50යි විච්ච පඩිය තමයි. සබන් කැටේ 140යි. ටූත් පේස් එක 140යි. හැබැයි වැටුප වැඩි නොවිච්ච වැඩ කරන ජනතාව, සංවිධා කරන ජනතාව අද එක පැත්තකින් වැටුප වැඩි නොවීම නිසා ආර්ථිකය ඇතුලේ බරපතල විදිහේ ජීවත් වෙන ප්‍රශ්නෙකට මුහුණ දීලා තියෙනවා. එක පැත්තකින් කර්මාන්ත කරපු අර්බුදයක, එක පැත්තකින් රැකියා කරන ශ්‍රමිකයේ අර්බුදයක, සංවිධා කරන එළිනදා ජීවත් වෙච්ච සංවිධා කරන මිනිස්සු අර්බුදයක, රටම ආර්ථික මෙලෙස අර්බුදයක වැටලා තියෙනවා. හැබැයි ඒ කිසිවකට මේ අය වැයතුල උත්තර නැහැ. ඒ වෙනුවට රනිල් වික්‍රමසිංහ තවදුරටත් බදු විතරයි ගහලා තියෙන්නේ. අන්න වක්‍ර බදු ගහලා තියෙනවා 162ක් වැඩිපුර. අලුත් අයවැය ඇතුලේ 162ක් අලුතෙන් බදු ගහලා තියෙනවා මිනිස්සුන්ට. අපි ආනා වික්‍රමසිංහලගෙන් වක්‍ර බදු වැඩිපුර ගහලා ආර්ථිකය හදලා කොහොමද ආර්ථිකය හදන්න ආරම්භ කරන ප්‍රතිපත්තිය මොකද්ද? එනිසා නිෂ්පාදකයාට සහන දීලත් නැහැ. රටේ තියෙන මිනිස්සුන්ට වැඩිපුර බදු ටික ගහලා තවත් මිනිස්සු හිර කරලා විතරයි තියෙන්නේ. එනිසා මේ අයවැය ඇතුලේ ජනතාවට බර පටවලා බදු ටික ගහලා, ගහන්න තියෙන හතරවරම් බදු ඔක්කොම ටික ගහලා, අනිත් පැත්තෙන් ජාතික සම්පත් ටික විකුණලා මිනිස්සුන්ට සහන නැති අයවැය ඉදිරිපත් කරලා කියන රනිල්ටයි රාජපක්ෂලාට අපි කියනවා, දැන් මිනිස්සු ඉන්නේ ඉවසීමේ අවසන් සීමාවේ. තවදුරටත් ජනතාවට බර පටවමින් ගෙන යන මේ ක්‍රියාමාර්ගයට එරෙහිව මෙරටේ වැඩ කරන ජනතාව, මෙරටේ ගොවි ජනතාව, මෙරටේ වෘත්තීය වේදීන්, මෙරටේ විශ්‍රාමිකයන්, මෙරටේ කාන්තාව, මෙරටේ සියලු දෙනා දැන් මේ සියලු පීඩාවන් එරෙහිව එක පෙරමුණකට, එක පෙළකට, එක සංවිධානයකට, එක ජන ගඟකට පෙළ ගැසෙමින් තිබෙනවා. ඒ අද නුගේ ගොල්ල එකතු වුණා වගේම තමයි නුදුරු දිනකදී නුගලා කරයිව මේ මහා ජනකක, මේ මහා ජනකක, මේ රට ගොඩනගන මහා දරුණු ජන පවුරක් ජාතික ජන බලයක රජයක් පිහිටුවීම දක්වා මහා දරුණු ජන ගඟක් ලෙස ගලනවා, එවෙනුවෙන් සටන් වදිනවා, එවෙනුවෙන් පැනගෙනවා. ඒ සඳහා සමස්ත ජනතාව පැනගැසීම සඳහා ජාතික ජන බලයක සටන් කරනවා, කරගෙනවා, සංවිධානය කරනවා කියන පණිවිඩය කමින් ජනතාවට ජාතික ජන බලයක ජයවා, සටන් වදින ජනතාවට ජයවා, වැඩ කරන ජනතාවට ජයවා ප්‍රාර්ථනා කරනවා. අන්තිම සිද්ධි